වසන්තේට රෑ වසන්තේ ටනන් ටනන් කාටද ඕක යන්නේ ප්‍රේම ගී ගැයෙන්නේ. මං කැමතිම සෙනසුරාදා හරිම නිಷ್කලංකයි. අම්මට. Who is that fellow? නෑ අර ගස්වල අතු ටික පාහේ ඉන්න මනුස්සයට එන්න කිව්වම මං හිතන්නේ මිනිහයි. ඉතින් මිනිහා ගහෙන් බහින්නේ නිමකක් පාවිච්චි කරන්නේ නැත්තේ? ඒක තමයි මමත් මේ කල්පනා කරන්නේ. සඳ කැලුම් ගලන පහර කොනේ සීත තුරුත්තේ. ඈ කවුරුවත් නැද්ද යකෝ මේ ගෙවල් වල? මුළු ලොවට හොරෙන් ඔබයි මමයි. ඈ මේ මොකද යකෝ මුන් වීඩියෝ කරන්නේ? මොකද්ද මේ කරන්නේ? එහෙම බැලුවාම මාගේ දිහා. ඒක නෙමෙයි සින්දුව තව පිස්සු කියවන්න නැතුව ඉන්නවකෝ. හරි හරි මම දන්නවා. ආ ආ ආ අන්න අන්න බොරු ගහන්න එපා. අන්න එතන එතන වැරදි. අන්න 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 එතන කෝමල රීගා තිවුරමා සුද්ධසා නී අන්න හරි. අන්න දැන් තමයි හරි ඈ. අනේ මන්ද මේ සැලූන් එකේ දිලිනි අක්කා නම් මේ කොණ්ඩෙට කලර් එක දාලා කොහේ ගියාද කියලා. එයා වෙන හෙයා එකක් බාර ගන්න නැතුව ඉන්නවනේ මට කලර් එක දාන්න. අනේ මන්ද පාට වැඩුණොත් එහෙම ෆන්ක්ෂන් එකට යන්න වෙන්නේ නැහැ. This salon people are very irresponsible. Google එකේ බෑඩ් රිවිව් එකක් දාන්න ඕනේ. එහෙම වුණොත්.